NIMA SL YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එකතු වෙලා ඉන්න ඔයාව සාදරයෙන් පිළිගන්නවා මේ වීඩියෝ එක වෙතට. හරි. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ දෙයක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති පුංචිම පුංචි gift එකක් වගේ දෙයක්. මේක ඇනිමේෂන් කියලා ඔයාලට පේනවා. ෆොටෝ එකක් විතරක්ම නෙවෙයි. ඉතින් මෙන්න මේ විදියට ගිනි ගන්නවා වගේ පේන එකක්. කොහොමද ඔයත් ලේසියෙන්ම හදාගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ගිනි ගන්නකොට ඔයාලට මෙතන එළිය අඩු වැඩි වීමක් වෙනවා. ඉතින් මේක හරිම තාත්විකයි. ගොඩක්ම හොඳ විදියට තමයි මේක ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිය දෙයක්. ඔයාලට ඕනම ෆොටෝ එකක් දාලා මෙතෙන්ට ඔයාගේ YouTube channel එකක WhatsApp group එකක එහෙම නැත්නම් ඔයාලගේ profile එකක්, ඔයාලගේ Facebook පිටුවක් මේ වගේ ඕනම දෙයක ෆොටෝ එකක් ඔයාලට මෙතෙන්ට දාලා මෙන්න මේ විදිහේ ඇනිමේෂන් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම තාත්වික මෙන්න මේ වගේ ඇනිමේෂන් එකක් කොහොමද සරලවම කිසිම ඇප්ලිකේෂන් එකක් නැතුව ඔයාගේ ෆෝන් එක විතරක් පාවිච්චි කරලා හදාගන්න කියලා දැන් අපි වීඩියෝ එකෙන් බලමු. මුලින්ම යන්න ඕන ඔයා ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකක් ඇතුළට. ඉතින් මම ඉන්ටර්නෙට් යන්නේ මෙන්න මේ Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එකෙන්. ඉන්ටර්නෙට් යන වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඉතින් එහෙම ඕපන් කරගත්තම ඔයාලට බලා ගන්න ලැබෙයි සර්ච් බාර් එකක්. අන්න ඒ සර්ච් බාර් එක උඩ මේ විදිහට එක සැරයක් ටච් කරලා ෆොටෝ 360 කියලා ටයිප් කරලා සර්ච් කරන්න. ඉතින් මම ටයිප් කරලා කලින් සර්ච් කරලා තිබ්බ නිසා මෙන්න මේ විදිහට මම ගියා එතෙන්ට. ඉතින් ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මම ඊට කලිනුත් විවිධ දේවල් ගැන ඔයාලට මේ සයිට් එක සම්බන්ධව ගොඩක් දේවල් කතා කරා. ඉතින් මේකත් අන්න ඒ වගේ වටින දෙයක්. ඉතින් වීඩියෝ එක තප්පරයකට ස්කිප් කරන්න එපා. මේ වීඩියෝ එක මගහැර ගන්නත් එපා. හරි. ඉතින් මෙන්න මේ මුලින්ම ඔයාලට බලන්න පුළුවන් online photo effects, online text effect කියලා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරන්න. ඉතින් ඒක උඩ ටච් කරොත් තමයි මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට යයි. හරි. දැන් ඉතින් අපි මේ විදිහ 120ක් වගේ කරලා ඉවරයි. හරි. දැන් අපි අපේ නිර්මාණය හදාගන්න තැනට යන්න ඕන. අපි දැන් ඊළඟට කරන්න ඕනේ ඔයා මේ වගේ තැනකට ආව මේ විදිහට පහළටම යන්න. පහළටම ගියාම ඔයාලට බලා ගන්න ලැබෙයි ඇනිමේෂන්ස් කියලා එකක් ඔතන හරි. අන්න ඒක හොයා ගන්න ඕනේ ඔයාලා. මාත් මේ හොයනවා. හරි. මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් ඇනිමේෂන්ස් කියලා. ටෙක්නොලොජි කියන එකට පහලින් ඇනිමේෂන්ස් කියලා තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් මේ දෙද දෙන්න. ඒක උඩ එක සැරයක් ටච් කරාම මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එයි. ඉතින් මෙතන පහළට යන ඔයාලට මෙන්න මේ විදිහ එකක් බලා ගන්න ලැබෙයි. හතරවෙනියට වගේ. හරි. ඉතින් fire photo handle effect. ඒ කියන්නේ අතින් අල්ලන් ඉදිද්දි මේක ගිනි ගන්නවා වගේ ෆොටෝ එකක් හදන හැටි තමයි අපිට මෙතනින් පෙන්වන්නේ. හරි. ඉතින් අපි යන්න ඒක උඩ එක සැරයක් ටච් කරමු. ඉතින් ඒක උඩ එක සැරයක් ටච් කරපු ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට මේක ප්‍රිවිව් කරලා බලන්න පුළුවන් මෙන්න මේ විදියට ඒක උඩ ටච් කරලා. ඉතින් මම ඔයාලට මීට කලිනුත් පෙන්නුවා ඒක. මම හදලා ගත්ත gift එක. හරි. ඉතින් දැන් ඔයා මෙන්න මෙතන select photo කියන එක දීලා ඔයා ෆොටෝ එකක් තෝරන්න ඕනේ. මේ select photo කියන එක උඩ එක සැරයක් ටච් කරන්න. ඊළඟට මම ඔයාලට වෙනදත් කියන වගේ විතර recent upload කියන්නේ ඔයා මේ වෙද්දි මේකට upload කරලා තියෙනවා නම් photos ඔයාලට එතනින් ෆොටෝ එකක් එහෙමම select කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ upload image එක හරහා select photo ගිහින් ඔයාලට මෙතෙන්ට ෆොටෝ එකක් upload කරන්න පුළුවන්. හරි. ඉතින් මම ඔයාලට දැන් වෙන ෆොටෝ එකක් upload කරලා පෙන්නන්නම්. මම මේ විදියට ෆොටෝ එකක් ඕපන් කරගන්නවා. හරි. මම මෙන්න මේක ෆොටෝ එකක් අරගෙන එක ෆොටෝ එකක් උඩ ටච් කරනවා. ඊළඟට ඔයාලට බලන්න ලැබෙයි මෙන්න මේ විදියට රවුමක් අරගිලා ඒ ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් වෙනවා. හරි. දැන් අපිට මේ ෆොටෝ එක ක්‍රොප් කරගන්න කියලායි. මම මෙන්න මෙතන ක්‍රොප් කරගන්නවා ඒකත්. දැන් මෙන්න මෙතන යටින් තියෙන go කියන බටන් එක දෙන්න. හරි. දැන් ඔයාලට බලන්න පුළුවන් creating image කියලා මෙන්න මේ විදියට නිකන් මේකේ දුවනවා මේකේ කෝඩ් එකක් වගේ එකක්. අපි දැන් බලාගෙන ඉමු මේක ඉවර වෙනකන්. හරි. දැන් හරි යාළුවනේ. ඔයාලට පේනවා ඇති හරියටම මම අර දාපු ෆොටෝ එක මෙන්න මේ විදියට මෙතෙන්ට ඇඩ් වෙලා තියෙනවා. මේක ගිනි ගන්නවා වගේ ඔයාලට පේනවා ඇති. හරි. දැන් අපි මෙන්න මේක මෙතනින් ඩවුන්ලෝඩ් කරමු. ඉතින් ඩවුන්ලෝඩ් කියන එක දුන්නම ඔයාගේ මෙන්න විදිහට ලොකේෂන් එහෙම ඉල්ලයි මෙතෙන්ට ඔයා ඩවුන්ලෝඩ් කියලා දෙන්න. ඩවුන්ලෝඩ් කරන ලොකේෂන් එක තෝරලා හරි. දැන් ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මම හෝම් බටන් එක ක්ලික් කරලා හෝම් ස්ක්‍රීන් එකට යනවා. දැන් මම ගැලරි එක ඕපන් කරගත්තම ඔයාලට බලා ගන්න ලැබෙයි මෙන්න මේ විදියට
මම දැන් හදාගත්ත එක මේ විදියට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ YouTube channel එකේ community post එකක් විදියටත් මේ animation එක දාලා animations community post වලට දාන්න පුළුවන්. ඔයාලා ඒකත් දන්නේ නැද්ද දන්නේ නැහැ. මෙන්න මේ විදිහේ animation පුංචි දේවල් ඔයාට community post විදියට upload කරන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් හදලා ඔයාට පුළුවන් upload කරන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ ෆොටෝ එක හදාගත්තෙත් මම ෆොටෝ 360 කියන එකෙන්. ඉතින් ඒක ගැනත් ඔයාලට ඕනේ නම් කියලා දෙන්න අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න මේ වීඩියෝ එකට පහලින්. හරි ඉතින් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. මෙන්න මේ වගේ දෙයක් හදාගන්න ආසාවෙන් හිටපු යාළුවන්ට. හරි ඉතින් NIMA YouTube channel එකේ මෙන්න මේ වගේ වටිනා website review, app review, technology videos බලා ගන්න ලැබෙයි. ඉතින් ඔයාලට YouTube එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ channel එක search කරත් ඉහළින් එනවා. search bar එක අරගෙන ඔයා මෙතෙන්ට NIMA SL කියලා search කරන්න. ඉතින් එහෙම search කරාම ඔයාලට බලන්න ලැබෙයි මෙන්න මේ විදිහ එකක්. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම වීඩියෝ 80ක් අප්ලෝඩ් කරලා තියෙනවා. ගොඩක්ම වටින වීඩියෝස්. ඉතින් මෙන්න මේ වීඩියෝස් ගොඩක් තියෙනවා. ඔයාලා ඇති වෙන බලන්න. ඔයාලා කිසි කෙනෙක්ට පාඩු නැහැ මේ මගේ channel එක subscribe කරාට. මොකද මේ වෙද්දිත් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදිහ වටිනා වීඩියෝස් ගොඩක් මම අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඉදිරියටත් ගේන්න බලාපොරොත්තුෙන් ඉන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම කියන්නේ ඔයා මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් මේ මම අප්ලෝඩ් කරලා තියෙන අනිත් වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒවත් බලන්න. ඉතින් ඒ ආරාධනයත් එක්ක මේ වීඩියෝ එක අවසන් කරනවා. ඉතින් හැමෝම මගේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, අදහස පහල comment section එකේ comment කරන්න. හරි. නැවතත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක් වේවා.